Hello friends කොහොමද ඉතින් ඔයගලන්ව සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් අද අපි ආවා adventure activity එකක් කරන්න. ඉතින් මේක තමයි helicopter tour එකක්. ඉතින් අපි දැන් කරන්න හදන්නේ 12 minutes වලින් Dubai වටේම helicopter එකෙන් යන්න තමයි හදන්නේ. ඉතින් අපි බලමු කොහොමද 12 minutes වලින් අපි මේ ගමන යන්නේ කියලා. ඉතින් මේ ටුවර් එක යන්න නම් ඔයගලන්ට පාම් ජුමේරා වලට එන්න වෙනවා. ඉතින් පාම් ජුමේරා වල තියෙනවා හෙලිපෑඩ් එකක්. මේක ෆාල්කන් ටුවර්ස් වලින් තමයි කරන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් ඉන්ටර්නෙට් සිටි මෙට්‍රෝ ස්ටේෂන් එකෙන් බැහැලා ඊට පස්සේ ටැක්සි එකක් අරගෙන පාම් ජුමේරාකට එන්න. ඉතින් ඒක තමයි එන්න පුළුවන් ලේසිම විදිය. ඉතින් අද නම් හොඳටම අවුව වැඩි දවසක්. ඉතින් අපි සමයකේ දවසක තමයි මේ හෙලිකොප්ටර් ටුවර් එක යන්න ආවේ. ඉතින් එක එක ටයිම් ස්ලොට්ස් තියෙනවා. ඔයගලන්ට කැමති ටයිම් ස්ලොට් එකක් තෝරගන්න පුළුවන්. ඔන්න එහෙනම් අපි ආවා ෆාල්කන් ටුවර් හෙලිපෑඩ් එකට. ඉතින් අපි ඇතුළට ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. ඇතුළට ගියපු ගමන් ඒගොල්ලන් ඉල්ලනවා ඔයගලන් ටුවරිස්ට් කෙනෙක් නම් ඔයගලන්ගේ පාස්පෝර්ට් එක තියෙන්න ඕනේ. ඔයගලන් රෙසිඩන්ට් කෙනෙක් නම් එමිරේට්ස් ID එක ප්‍රසන්ට් කරන්න ඕනේ. ඉතින් ඔයගලන් ඔල්රෙඩි බුකින් එකක් දාලා තියෙන එක තමයි හොඳම දේ. ඉතින් ඒක ඉවර වෙච්ච ගමන් මේගොල්ලන් අපිව එක්කගෙන ගියා වෙනම රූම් එකකට. මේක ඉතින් ඔයගලන්ට ෂෝට් වීඩියෝ එකක් මේගොල්ලන් පෙන්නනවා. ඒකෙදි ඔක්කොම ඉන්ෆර්මේෂන්ස් ඇතුළත් වෙනවා, සේෆ්ටි ගයිඩ්ලයින් හැම දෙයක්ම. ඉතින් ඒ වගේම මේගොල්ලන් ඔයගලන්ට වෙනම ලොකර් එකක් දෙනවා. ඉතින් මේ ලොකර් එකේ තමයි අනවශ්‍ය බඩු ඔක්කොම දාලා යන්න තියෙන්නේ. ඉතින් ඔයගලන්ට කෑම බීම ඒ කිසිම දෙයක් ගෙනියන්න දෙන්නේ නැහැ. මොකද මේක විනාඩි 12ක පොඩි ගමනක් නිසා. ඉතින් ඔයගලන්ට ඒ ලොකර් එකේ දාලා ලොක් කරලා තියලා යන්න පුළුවන්. බෑග්ස් උනත් ගෙනියන්න දෙන්නේ නැහැ. මොකද බර වැඩි වෙන නිසා. ඉතින් මේගොල්ලන් සේෆ්ටි වීඩියෝ එක ඉවර වෙච්ච ගමම මේගොල්ලන් එක එක්කෙනාගේ බර කිරලා බලනවා. ඉතින් මේක කරන්නේ ෆ්ලයිට් එක ඒ කියන්නේ බැලන්ස් කරන්න ඕන නිසා. ඉතින් ඒ බර කිරලා ඉවරලා ඒගොල්ලන් සීට් වෙනම මේව කරනවා. ඉතින් පයිලට්ට අමතරව ඉස්සරහ තව සීට් දෙකක් තියෙනවා. ඒ වගේම පිටිපස්සේ තව සීට් 4ක් තියෙනවා. ඉතින් ඔක්කොම 7 දෙනෙක්ට මේක යන්න පුළුවන්. ඉතින් ඔයගලන් දකින්න ඇති සේෆ්ටි ඉන්ස්ට්‍රක්ෂන්ස් මොන වගේද කියලා. ඉතින් අපි එහෙනම් දැන් සේෆ්ටි ඉන්ස්ට්‍රක්ෂන් වීඩියෝ එක ඉවර වෙලා අපිට එළිය වෙයිටින් ඒරියා එකක් තියෙනවා. එතන ඉඳගෙන ඉන්න ඕනේ. මොකද අපේ ටයිම් ස්ලොට් එකට තමයි අපිට මේ ටුවර් එක යන්න හම්බෙන්නේ. ඉතින් ඔයගලන් මේ ටුවර් එක යන්න හිතාගෙන ඉන්නවා නම් ඔයගලන් ටුවර් එක පටන් ගන්න පැයකට කලින් මෙතනට එන්න ඕනේ. මොකද සේෆ්ටි ඉන්ස්ට්‍රක්ෂන් වීඩියෝ එකයි ඊට අමතරව තව දේවල් තියෙනවා, පොඩි දේවල් ටිකක් කරගන්න. ඉතින් ඒක නිසා අපි බලමු ඊළඟට මොකද වෙන්නේ කියලා. ඉතින් දැන් ඔන්න ඊළඟට අපි තමයි ෆ්ලයි කරන්න ඉන්නේ. ඉතින් ඒක නිසා අපිට පොඩි සේෆ්ටි බෙල්ට් එකක් මේගොල්ලන් මේව කරනවා. ඉතින් ඒකේ ෆැරිෂුට් එකයි ඒව ටික තියෙනවා හදිසියකදී උමනා වුණොත් කියලා. Thank you. ඔයගලන්ට මේ පේන්නේ හෙලිපෑඩ් එක. ඉතින් දැන් කලින් ගියපු අය එනකන් තමයි අපි මේ බලාගෙන ඉන්නේ. ඉතින් ඒගොල්ලන් ආවට පස්සේ ඒගොල්ලන් ෆොටෝස් ටිකක් ගන්නවා. මොකද මෙතන වෙනම ෆොටෝග්‍රැෆර්ස්ලා ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ ෆොටෝස් අරගෙන ඉවර වුණාට පස්සේ මේගොල්ලන් අපිව හෙලිකොප්ටර් එකට එක්කගෙන යනවා. ඔන්න එහෙනම් දැන් අපි යනවා හෙලිකොප්ටර් එක ළඟට. ඉතින් අපිට හම්බුනේ නම් පිටිපස්සේ සීට් දෙකක්. ඇත්තටම අපි දන්නේ නැහැ ඉස්සරහා සීට් වෙනම බුක් කරන්න ඕනේ කියලා. ඉතින් අපිට හම්බුනේ ඇත්තටම පිටිපස්සේ සීට් 4න් දෙකක් තමයි හම්බුනේ. ඉතින් අපි යන් දැන් හෙලිකොප්ටර් එක ඇතුළට මේගොල්ලන් අපිව නග්ගලා ඉවර වෙලා ඒගොල්ලන් තමයි බෙල්ට් ඔක්කොම දාලා තද කරන්නේ. මොකද සේෆ්ටි එක ඒගොල්ලන් ගොඩක් බලනවා. ඉතින් ඇත්තම කිව්වොත් අපිට මෙතන වැඩි ෆොටෝස් ගන්න දෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ ෆොටෝග්‍රැෆර්ස්ලා ඉන්නවා. අනික සේෆ්ටි එකත් තව එක දෙයක්. ඉතින් ඒක නිසා වැඩි ෆොටෝස් අරව මේව ගන්න දෙන්නේ නැහැ. ඉතින් අපි දැන් හෙලිකොප්ටර් එක ඇතුළට යනවා. ගිහිල්ලා අපි බලමු මොකද වෙන්නේ කියලා.
ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේගොල්ලන් සේෆ්ටි බෙල්ට්ස් එහෙම හොඳට තද කරනවා. ඒ වගේම තමයි අපි හෙඩ්සෙට් එක දාගන්න ඕනේ. මොකද හෙලිකොප්ටර් එක ස්ටාර්ට් කරලානේ තියෙන්නේ. එතකොට සද්දේ ගොඩක් වැඩි. ඒක නිසා අපි ඒව දාගන්න ඕනේ. එහෙම නැත්නම් හරි අමාරුයි. ඉතින් මේ දෙක දැම්මට පස්සේ නම් අනිත් කෙනා කියන කිසිම දෙයක් ඇහෙන්නේ නැහැ. ඔන්න එහෙනම් දැන් අපි අපේ ජර්නි එක ස්ටාර්ට් කරා. ඉතින් ඔයගලන්ට පේනවා ඇතිනේ කොච්චර ලස්සනද කියලා වේව් එක. ඉතින් අපි තව උඩට යනවා. දැන් ඔයගලන්ට පේන්නේ බීච් එක. ඉතින් මෙහෙම මෙයා ටිකක් පයිලට් ඉස්සරහට යනවා. ගිහිල්ලා ඉවර වෙලා එයා හරවනවා අපේ හෙලිකොප්ටර් එක. ඊට පස්සේ තමයි ඉතින් අපිට හොඳ ලස්සන වේව් එකක් දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් ඕගලන්ට මේ පේන්නේ පාම් ජුමේරා එක. ඉතින් ඇත්තටම හරිම ලස්සනයි. මේක පාම් ගහක් විදියට තමයි තියෙන්නේ. ඉතින් මේකෙත් එක හොටෙල්ස් වර්ග ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අපි තව ටිකක් ඉස්සරහට යද්දි බලමු මොනවද අපිට පේන්නේ කියලා. ඉතින් මේ ඔයගලන්ට පේන්නේ බර්ජ් අල් අරබ්. ඉතින් මේක ඩුබායි වල තියෙන 7 star හොටෙල් එකක්. ඉතින් ගොඩක් අය දන්නවා මේක ගැන. ඉතින් ඩුබායි යන ගොඩක් අය දකින්න කැමති දේවල් තමයි අපිට මේ අහස උඩින් යද්දි පේන්නේ. ඉතින් ඩුබායි කියන්නේ ඇත්තටම ගොඩක් විශේෂ දේවල් තියෙන රටක්. ඉතින් ඒ වගේ රටකට ඔයගලන් ටුවර් එකකට ආවොත් හරි ඉතින් මේ වගේ ඇක්ටිවිටි එකක් ඕගලන්ට කරන්න පුළුවන් නම් ඉතින් ගොඩක් වටිනවා. මොකද ඕගලන්ට ගොඩක් ලස්සන වේව් එකක් බලා ගන්න පුළුවන්. හැබැයි අපි නම් රෙකමන්ඩ් කරන්නේ ඕගලන් මේ වගේ ටුවර් එකක් යනවා නම් ඒක ඕගලන් ප්ලෑන් කරන්න සන්සෙට් එක වෙලාවට. එතකොට ගොඩක් ලස්සනට පේනවා. ඉතින් ඕගලන්ට මේ පේන්නේ ඇට්ලාන්ටික් ගේට් එක. ඉතින් මේ ඒරියා එක තනිකරම හොටෙල්ස් තමයි වැඩිපුරම තියෙන්නේ. ඒ කියන්නේ ගොඩක් ලක්ෂරියස් හොටෙල්ස් මේ ඒරියා එකේ තියෙනවා. ඇට්ලාන්ටික් හොටෙල් එක තියෙනවා. එතකොට ඇක්වාවෙන්චර් වෝටර් පාක් එක තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම තියෙන්නේ මේ පාම් ජුමේරා එකේ. ඉතින් අපි ඉස්සරහට යද්දි බලමු තව මොනවද අපිට පේන්නේ කියලා. ඉතින් අපි දැන් ගොඩක් දුර ආවා. දැන් ඕගලන්ට මේ පේන්නේ බර්ජ් ඛලීෆා එක. ඉතින් බර්ජ් ඛලීෆා එක නම් දන්නේ නැති කෙනෙක් නැති තරම් ලෝකේ තියෙන ලොකුම ගොඩනැගිල්ල තමයි බර්ජ් ඛලීෆා කියන්නේ. ඉතින් ඩුබායි ආවොතින් කට්ටිය මේකට යන්න අමතක කරන්නේ නැහැනේ. ඉතින් ඊටත් වඩා ලස්සනයි ඒක ඇත්තටම අහසේ ඉඳන් දකිද්දි. ඉතින් මේ ඒරියා එක මේ බිස්නස් බේ එකයි ඩුබායි මෝල් ඒ තියෙන ඒරියා එක තමයි ඕගලන්ට මේ පේන්නේ. උඩින් ඇත්තටම හරිම ලස්සනයි. ඉතින් වෝටර් කැනල් එකයි ඒ හැම දෙයක් ලස්සන්ට පේනවා. ඉතින් ඊට අමතරව ඕගලන්ට ෆ්ලැට්ස් ඒ වගේ දේවල් පේනවා. ඊට පස්සේ මේන් රෝඩ් එක පේනවා. ඉතින් මේ හැම දෙයක්ම හරිම ලස්සන්ට බලන්න පුළුවන් උඩින් බලද්දි. ඉතින් අද ටිකක් ගොඩක් කව්ව තිබ්බට නිකන් මිස්ට් එක වගේ තියෙන දවසක්. ඉතින් ඒක නිසා හරියටම පැහැදිලිව අපිට සමහර වෙලාවට පෙවුන්නේ නැහැ. අනික වීඩියෝ කරාම පේන විදිය ටිකක් වෙනස්. ඇත්තටම අපි S2 දකින්නවට වඩා. ඉතින් ඇත්තටම ගොඩක් ලස්සන වීව් එකක් අපි දැක්කා. ඉතින් ඊට පස්සේ අපි බර්ජ් ඛලීෆා එක ළඟට ගිහිල්ලා ආය හරවගෙන එන ගමනුයි මේ ඉන්නේ. ඉතින් ආපහු හරවගෙන එද්දිත් අපිට යද්දි පෙනිච්ච ටිකම තමයි. එතකොට පැත්ත මාරු වෙනවා. මාරු නාම අනිත් අයටත් ඒ දේවල් හොඳට බලා ගන්න පුළුවන්. දැන් එහෙනම් අපි ලෑන්ඩ් කරන්න තමයි මේ හදන්නේ. දැන් නම් චුට්ටක් විතර බයයි. මොකද ලෑන්ඩ් කරද්දී අපිට හොඳ අත්දැකීම් තියෙනවා. හොට් එයා බැලුන් එකේ එහෙම ගිහිල්ලා පොඩ්ඩක් අමාරු වුණා. ඉතින් අපි බලමු හෙලිකොප්ටර් ටුවර් එකෙත් ලෑන්ඩ් කරද්දී එහෙම අමාරු වෙයිද කියලා. ඉතින් ඔයගලන් අපේ හොට් එයා බැලුන් වීඩියෝ එක බැලුවේ නැත්නම් බලන්න මතක් කළා. ඉතින් ඔන්න එහෙනම් අපි ලෑන්ඩ් කරා. ලෑන්ඩ් කරාට අපි ඉන්න ඕනේ ඒගොල්ලන් ඇවිල්ලා ඩෝ එකේ එහෙම හැරලා සේෆ්ටි බෙල් රිමූව් කරලා අපි එලියට ගන්නකම්. එහෙම තමයි අපිට ඉන්ස්ට්‍රක්ෂන් දුන්නේ. ඉතින් ඔන්න එහෙනම් අපේ හෙලිකොප්ටර් ටුවර් එක ඉවරයි. ඊට පස්සේ අපි ෆොටෝස් අරගත්තා, පොඩ්ඩක් වීඩියෝ කරගත්තා. ඉතින් එහෙනම් මේ විදියට තමයි අපේ ඩුබායි වල හෙලිකොප්ටර් ටුවර් එක ඉවර වුණේ. ඉතින් ඇත්තටම හරිම අමුතුම අත්දැකීමක් තමයි අද අපිට ගන්න හම්බ වුණේ. ඉතින් ඔයගොල්ලෝ ඩුබායි යන්න බලාපොරොත්තු වෙනවා නම් මේ ටුවර් එක මිස් කරගන්න එපා. එක්කෙනෙක්ට දිරම් 650න් වගේ තමයි පැකේජ් ස්ටාර්ට් වෙන්නේ. ඉතින් ඔයගලන්ටත් පුළුවන් බුක් කරලා එන්න. ඉතින් තවත් දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකකින්
හම්බෙමු. එහෙනම් අදට අපි මෙතනින් නවතිනවා. ඉතින් එහෙනම් ඔයගලන්ට සුබ සතියක්. Bye.